පින්වතුනි, භාග්‍යවතුන් වහන්සේ දේශනා කරනවා මගේ ශ්‍රාවකයෝ සීල සම්පන්න වෙන්න, මේ සීලයට කරන්න බැරි දෙයක් නෑ. තථාගතයන් වහන්සේගේ දේශනාව මේ සීලයට කරන්න බැරි දෙයක් නෑ. ඔබ අද අවබෝධයෙන් තෙරුවන් සරණ ගිහිල්ලා ප්‍රාර්ථනාවක් කළොත්, සිතට ගත්තොත් දිවි හිමියෙන් මං පන්සල් කඩන්නේ නෑ. ඔබට පුළුවන්ද? පුළුවන් නම් සමාදන් වෙන්න. මේ මළුවේ වාඩි වෙන මොහොත වෙනකනුත් ඔබ අතින් සිද්ධ වෙච්ච පව් බොහොමයි. මම අතින් සිද්ධ වෙච්ච පවුත් බොහොමයි. පින්වතුනි, හරියටම තෙරුවන් සරණ ගිහිල්ලා පන්සල් කඩන්නේ නෑ කියලා පොරොන්දු වුණොත්, ප්‍රාණ පරිත්‍යාගයෙන් පන්සල් රකින්න පොරොන්දු වුණොත්, මෙතෙක් කරපු සියලුම පව්, මෙතෙක් කරපු සියලුම පව් පුච්චලා අහෝසි කරලා දානවා. ඒකයි සීලේ බලය. ඒක තථාගත දේශනාවේ එහෙම්මම සඳහන් කරනවා අට කතාවල් වල. හොල්ලන්න බැරි අකුසල් පහයි තියෙන්නේ, ඒ ආනන්තරීය පාප කර්ම විතරයි. කළොත් උරුම අවීචියම තමයි. අනන්තරීය පාප කර්ම අපේ අය දන්නවනේ. අවීචියම තමයි උරුම කළොත්. ඒකෙන් මග අරින්න බෑ. නමුත් සීලය කොයිතරම් ශක්තිමත්ද? ආනන්තරීය පාප කර්මය කරලා ඒ කර්මයත් හොලවලා අවීචියට යන්නේ නැතුව බේරිච්ච කෙනෙකුත් මේ ශාසනයේ ඉන්නවා කියලා කිව්වොත් පින්වතුනි, කවුද ඒ? අජාසත් මහ රජු. තාත්තා මැරුවා කල්‍යාණ මිත්‍රත්වයේ හම්බෙච්ච නැති හින්දා. ඒක ආනන්තරීය පාප කර්මයක් පස්සේ තේරුම් ගත්තා. නමුත් තථාගතයන් වහන්සේ ළඟට ගිහිල්ලා බුදුන් සරණ ගියා. බුදුන් සරණ ගිහිල්ලා දිවි හිමියෙන් ප්‍රාණ පරිත්‍යාගයෙන් සිල් ආරක්ෂා කරන්න තීරණය කළා. මේ ශාසනයේ අදත් බණ කියන්න මේ මහ පින්කම් කරන්න උන්වහන්සේගෙන් ලැබුණ ශක්තිය අසීමාන්තිකයි. මේ මහ රජ්ජුරුවන්ගෙන් පළවෙනි ධර්ම සංගායනාව සිද්ධ කරන්න..